පැන්සල්. පැන්සල් අපට චිත්‍ර ඇඳීම සඳහා අත්‍යවශ්‍ය උපකරණයක්. පැන්සල් සියල්ල එක සමාන ලෙස අපට පෙනුනත් ඒවා එකිනෙකට වෙනස්. විශේෂයෙන් පැන්සල් තුඩ නිර්මාණය කරන ලද අමුද්‍රව්‍ය අනුව පැන්සල් වෙනස් වේ. ඒ අනුව ග්‍රැෆයිට්, කාබන්, චාකෝල්, ග්‍රීස් හෝ වැක්ස් ලෙස පැන්සල් වර්ග ඇත. ග්‍රැෆයිට් පැන්සල් ඉරිලේසියෙන් මැකිය හැකි අතර විවිධ ඝනකම් ෆර්ම්නස් ගණනාවකින් පැමිණෙන අතර පැන්සල් ඉරිලේසියෙන් බොඳ නොවේ. කාබන් හා චාකෝල් පැන්සල් තද පැහැයක් දෙන අතර ඉරිලේසියෙන් නොමැකේ. ඒ වගේම එයට මෘදු වයනයක් තිබෙන නිසා ලේසියෙන් බොඳ වේ. ග්‍රීස් හෝ වැක්ස් පැන්සල් මගින් කොළේ මතුපිටට ඉටි වැනි ස්වභාවයක් දෙන අතර ලේසියෙන් මැකිය නොහැක හා බොඳ නොවේ. තව දුරටත් පැන්සල් ගැන කතා කළහොත් පැන්සල් විවිධ ඝනකම් වලින් යුක්තය. මෙම ඝනකම් වල රේටින්ග්ස් පැන්සලේ සඳහන් කර ඇත. ඒ අනුව H එනම් ගොරෝසු, B එනම් මෘදු, F හා HB එනම් මධ්‍ය ප්‍රමාණ ලෙස සඳහන් කර ඇත. H අගය වැඩි වෙන විට වයනය රළු වන අතර පැහැයද ලා වෙයි. B අගය වැඩි වන විට වයනය මෘදු වන අතර පැහැයද තද වෙයි. තවද පැන්සල් වල විවිධ හැඩ ඇත. රවුම් පැන්සල් වලට වැඩිය කොටු හැඩයේ පැන්සල් වඩා සුදුසුය. එය වෙන හේතුවක් නිසා නොව රවුම් පැන්සල් ලේසියෙන් ලිස්සා හෝ පෙරළී යා හැකි බැවිනි. තවද පැන්සල් වටා ඇති කෝටින් හෝ ආවරණය සාදා ඇති ආකාරය අනුවද පැන්සල් වෙනස් වේ. වුඩ්ලස් පැන්සල් වලට වැඩිය පැන්සල් කූර වටා ලී ආවරණයක් තිබෙන පැන්සල් තෝරා ගැනීම වඩා සුදුසුය. මොකද වුඩ්ලස් පැන්සල් වලට තුනී ආවරණයක් තිබෙන නිසා ඉක්මනින් කැඩී යා හැක. පැන්සල් සඳහා වැදගත් වන උපකරණයක්ද ඇත. එය නම් පෙන්සිල් එක්ස්ටෙන්ඩරයයි. පැන්සල උල් කිරීමෙන් පැන්සල ඇල්ලිය නොහැකි තරම් පොඩි වූ විට පෙන්සිල් එක්ස්ටෙන්ඩර් එක ආධාරයෙන් පැන්සල දික් කර පාවිච්චි කළ හැක. පැන්සල භාවිතා කිරීම සඳහා පැන්සල නිතර උල් කළ යුතුය. පැන්සල් උල් කිරීම සඳහා ක්‍රම දෙකක් ඇත. පළමු ක්‍රමය නම් අප දන්නා ලේසි පහසු ක්‍රමය වන පැන්සල් කටරය භාවිතා කිරීමයි. දෙවැනි ක්‍රමය වන්නේ ක්‍රාෆ්ට් නයිෆ් එකක් භාවිතා කර පැන්සල උල් කර සෑන්ඩ් පේපර් පෑඩ් හෝ වැලි කඩදාසියක් භාවිතා කර පැන්සල් තුඩ උල් කිරීමයි. කටරය භාවිතා කිරීමට වඩා ක්‍රාෆ්ට් නයිෆ් එක සහ සෑන්ඩ් පේපර් පෑඩ් එක භාවිතා කිරීමෙන් තියුණු දිගු තුඩක් ලබාගත හැකි අතර එයින් වඩා සියුම් රේඛා නිර්මාණය කළ හැක. පැන්සල අපට ඉතා වැදගත් වන බැවින් පැන්සල භාවිතා කිරීමට පෙර මේ සියලු කරුණු දැන ගැනීමෙන් අපට පැන්සල නිසි ලෙස පරිහරණය කිරීමට හැකි වේ.